අද කතා කරන්න යන්නේ while loops ගැන. අද අපි කතා කරන්න යන්නේ while loops ගැන. මම කලින් වීඩියෝ එකේ කරා serial print ගැන, කියන්නේ serial mode එක පාවිච්චි කරලා වැඩ කරන විදිය ගැන. ඒකට පස්සේ මම දාන්න හිටියේ serial read ගැන, කියන්නේ කම්පියුටරෙන් Uno board එකට data ගන්න හැටි. ඒකට යන්න කලින් අපි ඉස්සෙල්ලා while loops ගැන ඉගෙන ගන්න ඕන. ඒක නිසා අද පාඩම while loops ගැන මම Arduino software එක open කරගන්න. while loops කියන්නේ දැන් අපි මෙතන void setup එක තියෙනවා. මෙතන void loop එක තියෙනවා. code එක run වෙද්දී ඉස්සෙල්ලාම void setup එකට එනවා. ඊට පස්සේ void loop එකට එනවා. ඊට පස්සේ දිගට ඒක repeat වෙනවා. while loops කියන්නේ ඒ වගේ loop දෙයක්. ඒකේ condition එකක් තියෙනවා. ඊට පස්සේ condition එක true වුණොත් loop වෙනවා දිගටම. මෙතන condition එකක් දාන්නේ අපි මේ loop જાතිය void loop එක නිකම්ම code එක මේකට එනවා මේකට එනවා. උනට අපිට පුළුවන් මේක ඇතුළට උනත් පුළුවන් while loop එක දාලා condition එක true වුණොත් while loop එක රන් වෙන විදිහට හදන්න. එතකොට අපි ඉස්සෙල්ලා බලාගමු මේකේ syntax එක. අපි ඉස්සෙල්ලා while කියලා type කරනවා. while එක දාලා මම මෙතන suggestions නම් එනවා. ඒ කියන්නේ while මෙතන condition අපි ඒක ඕනනම් දාගමු. ඔයාලා type කරගන්න මේක. මෙතන තමයි අපි condition එක දාන්නේ. ඒක තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. condition එක මේක පොඩ්ඩකට දාලා මෙතන statement එකත් අයින් කරමු. මේක තමයි while loop එකේ syntax එක. දැන් මෙතනට අපි හිතමු condition එකක් දාන්න නැහැ කියලා. එහෙනම් අපි true කියලා දාන්න ඕනේ. එහෙම වුණත් මේක run වෙනවා දිගටම. එහෙම වුණත් මේක දිගට run වෙනවා. එතකොට අපි මෙතනට syntax condition එක දානවා දාන්නේ අපි හිතමු අපි i කියලා variable එකක් හදලා ඒක කුඩාද 10ට වඩා අන්න ඒ වගේ මේ විදිහට නැත්නම් අපිට සමාන ලකුණු දෙකක් දාලා සමානද බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම දාන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම දාන්න පුළුවන්. විශාල හෝ සමාන විදිහට. ඊටසේ මෙහෙම දාන්න පුළුවන්. ඕන විදිහට අපිට දාන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා variable එක හදාගෙන මේකට එමු. void setup එකට උඩින් int i කියලා variable එක හදලා 350යි කියලා දානවා. variable එකෙන් දාන්න නැත්නම් අපි කලින් වීඩියෝ එක බලමු. ඊට පස්සේ අපි මේකෙදි ඒක true වෙන විදිහටම අපි හදමු මේක. මේක i කියලා දාලා සමානද 350. හරි මෙච්චරයි මේ මෙතන දාන්න තියෙන අපිට ස්ටේට්මන්ට් එක. අපි දාමු serial begin එක ගැන, serial monitor එක ගැන කලින් වීඩියෝදී කතා කරා. ඒ විදිහට මේක දාමු serial begin කියලා serial port එක start කරලා මම දැන් දානවා. ඊට පස්සේ මෙතනට serial print ln කියලා දාලා ln දාලා while loop කියලා දාමු. හරි අපි මෙහෙම දාමු. දැන් මේක කිසි ප්‍රශ්නයක් නැහැ. මේක කොහොමද true වෙනවා. මේක run කරලා බලන්නම්. මම Uno board එක plug කරගන්නම් මේකට. මෙතන පෙන්නවා select කරා port එක select කරා board එක select වෙලා නැහැ ඒක. හරි select වුණා. මම run කරන්නම්. code එකේ එක තුනක් semicolon එක දාන්න. හරි turn up uploading. අපිට කලින් වෙච්ච අවුලම
එතනත් වෙනවා මුලින් එන ඩේටා ටික මේ වගේ එරර් ටිකක් එනවා. පස්සේ තමයි සීරියල් පෝට් එක හරියටම සෙට් කරගන්නේ. මොකද මේක සීරියල් බිගින් එකේ ස්ටාර්ට් කරන ටිකක් වෙලා යනවා. ඒතරම් එන ඩේටා ඔක්කොම මේ වගේ අවුල් තමයි යන්නේ. ඊට පස්සේ දැන් ඔයාලට පේන ඇති මාරම ස්පීඩ් එකෙන් මේක රන් වෙනවා. මොකද අපි ඩිලේ එකක් දැම්මේ නැහැ. ඩිලේ එකක් දාගමු. සෙකන්ඩ් 500ක හරි ඔයාලට දැන් පේන ඇති මේක දැන් කොහොමත් මේක true වෙනවනේ. එතකොට මම මේක true වෙන්නේ නැති විදිහට මම මෙතන ඉන්පී කරන්න. ඊගල වල මුකුත් පෙන්වන්නේ නැහැ. මොකද ඉස්සෙල්ලා කෝඩ් එක වෝල්ට් සෙටප් එක වෙනවා. මේක මෙතන මේ ලයින් එක කියවලා සීරියල් කමියුනිකේෂන් එක ස්ටාර්ට් කරනවා. ඊට පස්සේ void loop එක එනවා. void loop එකේ මේක කියවලා මේ කන්ඩිෂන් එක හරිද බලන්න. ඒක කන්ඩිෂන් එක වැරදි නේද 300 මෙතන 250 සමාන වෙන්නේ නැහැ. එතකොට මේක ඇතුළට එන්නේ නැහැ. එතකොට ආයේ මේක මෙන්න මේක ඇතුලේ රන් වෙවි දිගට මේක කන්ඩිෂන් එක චෙක් කර void loop මේක loop වෙන void loop එකේ වෙන්නේ සාමාන්‍ය මේක දිගට රන් වෙන එක. void setup එකේ void loop එකට ආව දිගට මේක රන් වෙනින් වෙන්නේ. ඊට පස්සේ ඒ රන් වෙන හැම වෙලාවකම මේක චෙක් කරනවා. මේ කොච්චර චෙක් කරත් කොහොමද වැරදියක්. මොකද 300 350 සමාන නැහැ. ඒක නිසා මේතන මොකුත් පෙන්නන්නේ නැහැ. ඉතින් මොකද අපි මේකේ විතරයිනේ print එක කියලා මේ අපි මෙතන දාමු මොකක් හරි. එතන නැතුව අපි මේකෙන් අයින් වුණාට පස්සේ එතන දාමු serial.print. අපි දාමු මේකට while loop fail කියලා දැම්මා. එතනත් පොඩි ඩිලේ එකක් දාගමු. 500 කෝඩ් එක අප්ලෝඩ් කරා. හරි while loop failed ඒ කියන්නේ මෙතන කොහොම රන් වෙලා මේකට ආවා. මේක චෙක් කරනවා. මේක true නෑනේ. මේක false නේ. ඒක හින්දා දෙලින්ම මෙතනට එනවා. මොකද මේක true නම් මේක ඇතුළට ගිහිල්ලා මේක රන් වෙවි තියෙනවා කන්ඩිෂන් එක false වෙනකම්. ඒත් මේක true නෑ. ඒක නිසා මෙතනින් කෙලින්ම එළියට ඇවිල්ලා මේක දිගට රන් මේ කොටස රන් වෙවි දිගට තියෙනවා. එතකොට ආයි මේක යනවා ආයි මේක චෙක් කරනවා ආයි එළියට ඇවිල්ලා මේක රන්. මෙන්න මේක තමයි while loop එකේ බේසික් ටික. එතකොට මේක අපි පාවිච්චි කරන සාමාන්‍යයෙන් මොකක් හරි කන්ඩිෂන් එකක් දාලා ඒක true නම් මොකක් හරි වෙන්නේ අනිත් වගේ දේවල් වලට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. තව loop වර්ග තියෙනවා for loop ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. අපි ඉස්සරහට ඒ ටික බලමු. ඊට කලින් අපි මේක ඉගෙන ගත්තේ මොකද ඊළඟ වීඩියෝ එක මම දාන්න හිතන්නේ serial read ගැන. ඒ කියන්නේ Arduino කම්පියුටරින් Arduino board එකට සිග්නල් යවන හැටි ගැන. ඒක නිසා අපි ඒකට මේ while loop එක පාවිච්චි කරන නිසා මම ඒක ගැන අද කියලා දුන්නේ. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඊළඟ වීඩියෝ